යුමෙජූයා සිහින 10ක රාත්‍රිය නත්සුමෙ සෝසෙකි. කොන්නා යුමෙ ඕ මිතා. මෙන්න මෙහෙම හීනයක් දැක්කා. උදෙකුමි ඕ ශිතෙ සුවත්තෙ ඉරු තො අଓමුකෙ නි නෙතා ඔන්න ගා ශිසුකා නා කොଏ දෙ මෝෂිනිමසු තො ඉව්. දෑත් බැඳගෙන වාඩි වී ඉන්න විට උඩුකුරුව නිදාගෙන හිටපු කාන්තාව නිහඬ හඬින් තව ටිකකින් මැරෙනව යැයි කිව්වා. ඔන්න ගා නගායි කමි ඕ නො නකා නි හොසොයි නගායි කිරෙයි නා කවෝ ඕ යොකොතෙත ඉරු. කාන්තාව දිග කොණ්ඩයක් මැද සිහින් දිග ලස්සන මුහුණක් අතුරලා ඉන්නවා. මස්ශිරො නා හෝ නි අටටකා ඉචි නො ඉරො ගා උත්සුත්තෙ කුචිබිරු නො ඉරො වා මොචිරොන් නගායි. සුදුම සුදු කම්මුලට උණුසුම් ලේවල පැහැය පතිත වෙලා තොල්වල පාටත් අනිවාර්යෙන් රතු පාටයි. සෙන්සෙන් ශිනිසෝ නි වා මියෙනයි. කොහෙත්ම මැරෙන්න වගේ පේන්නේ නැහැ. ශිකෂි ඔන්න වා ශිසුකා නා කොଏ දෙ මෝ ශිනිමසු තො හක්කිරි ඉත්තා. නමුත් ගැහැණු කෙනා සිහින් හඬින් දැන් මැරෙන්න යන්නේ යැයි හරියටම කිව්වා. වතෂි මො ශිනු නා තො ඔමොත්තා. මමත් මැරෙයිද කියලා හිතුවා. සොකොදෙ සෝ දෙසු කා මෝ ශිනුන් දෙසු කා තො කීතෙ මිතා. එහිදී එහෙමද දැන් මැරෙනවද කියලා අහලා බැලුවා. ශිනිමසු යො තො ඊ නගරා ඔන්න වා පච්චිරි තො මේ ඕ අකෙතා. මැරෙනවා යැයි කියමින් ගැහැණු කෙනා පැහැදිලිව ඇස් ඇරියා. ඕකිකුතෙ කිරෙයි නා මක්කුරො නා මේ දත්තා. සොනො මක්කුරො නා මේ නි වතෂි නො සුගතා ගා හක්කිරි උකන්දෙ ඉරු. විශාල ලස්සන තද කළු පාට ඇස් වුණා. මේ තද කළු පාට ඇස්වල මගේ ස්වරූපය මතුවෙලා පෙනුණා..